Guys, අපි ඔයාලට අරගෙන ඇවිල්ලා තියෙනවා වහිනකොට මල් මතුවෙන කුඩේ මැජික් අම්බ්‍රෙලා එක. මේක ආපහු ස්ටොක් එකට රීස්ටොක් වෙලා තියෙනවා රුපියල් 990ක බජට් ප්‍රයිස් එකට ඔයාලට අපෙන් මිලදී ගන්න පුළුවන්. රුපියල් 990යි වෙන්නේ. මේක UV protection එක තියෙන අම්බ්‍රෙලා එකක් නෙවෙයි. තියෙන විශේෂත්වය කුඩේ මෙන්න මෙහෙම දිග ඇරියම මෙතනින් නිකන් එම්බෝස් කරලා වගේ මලක් මතුවෙන එක විතරයි මේ කුඩේ තියෙන විශේෂත්වය. මේක තුනට කඩන කුඩයක්. දෙන්නෙකුට යන්න පුළුවන් බෑග්ස් මුකුත් නැතුව තෙමෙන්නේ නැතුව, බෑග් එක්ක නම් එක්කෙනෙකුට තමයි මේක ඇතුලේ යන්න පුළුවන්. ඉතින් ග්‍රෑම් 200ක් 250ක් වගේ තමයි මේ කුඩේ බර. පෝස්ට් ඔෆිස් එක හරහා ගෙන්න ගන්න පුළුවන් 280ක ඩෙලිවරි කොස්ට් එකකට. කුරියර් හරහා ගෙන්න ගන්න පුළුවන් රුපියල් 480ක ඩෙලිවරි කොස්ට් එකකට. මේ අයිටම් ඔක්කොම අපි WhatsApp catalog update කරලා තියෙනවා. ඔයාලට පුළුවන් කැටලොග් එකෙන් බලලා මිලදී ගන්න. අපි ළඟ මැජික් එක, කැප්සියුල් එක, බොටල් එක, කා එක, ඒ වගේම අර බර නැති බිත්තර දෙකක බරක් තියෙන කුඩෙත් ස්ටොක් එකේ තියෙන. හැබැයි ඒක නම් ටිකක් ගාන වැඩි. ඔයාලට ගන්න පුළුවන්. ඒකත් එක්කම ගයිස් මෙන්න මේ සෝප් බොක්ස් එක ස්ටොක් එකට ඇවිල්ලා තියෙනවා. මේකේ ප්‍රයිස් එක වෙන්නේ රුපියල් 120යි. මේක ඔයාලා ගමනක් බිමනක් යනකොට අත් පිරිසිදුව තියාගන්න කැමති කෙනෙක් නම් සබන් කැටයක් අපිට හැමතිස්සෙම ඒක යනකොට අරගෙන යන්න බෑනේ. එතකොට අත් දෙක හෝද ගන්න මෙන්න මේ වගේ සෝප් බොක්ස් එකක් පාවිච්චි කරන්න පුළුවන්. මේකේ සාමාන්‍යයෙන් මල් පෙති 90ක වගේ ප්‍රමාණයක් තියෙනවා. මෙන්න මේ එක මල් පෙත්තක් අරගෙන හොඳට අත හෝදන්න තමයි තියෙන්නේ මෙහෙම මෙහෙම. එතකොට එක මල් පෙත්තකින් එක පාරයි අත හෝදන්න පුළුවන්. ඔයාලට මේක ඇඟ හෝදන්න පාවිච්චි කරන්න බැහැ. අත හෝදන්න විතරයි පාවිච්චි කරන්න පුළුවන්. මොකද ඒ මේ පෙන ප්‍රමාණය, සබන් පෙන ප්‍රමාණය එන්නේ ඒ වගේ ප්‍රමාණයක්. අතක් හෝදන්න විතරයි පෙන එන්නේ. ඉතින් ඒක නිසා ඒ වැඩේට විතරයි මේක පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ වගේ පාට හතරකින් ඇවිල්ලා තියෙනවා. ඔයාලට මේ බොක්ස් එකම ගන්න පුළුවන් රුපියල් 480ක මිලකට. මෙහෙම ගන්නවා නම්. තනි එකක් ගත්තොත් 120යි වෙන්නේ. ඉතින් මේකෙන් මේ පැකට් පහක් ගත්තත් 280ක පෝස්ට් කොස්ට් එකකට ඔයාලට ගෙන්න ගන්න පුළුවන්. ඒකත් එක්කම මෙන්න මේ ආටිෆිෂල් ලීව්ස් ස්ටොක් එකට ඇවිල්ලා තියෙනවා. මං ඔයාලට පෙන්නන මෙන්න මේ ඩිසයින් එක රුපියල් 250යි වෙන්නේ එක වැලක්. රුපියල් 250යි වෙන්නේ මේ එක වැලක් මීටර් දෙකක් දිගයි. එතකොට මෙන්න මේ වැලත් රුපියල් 250යි වෙන්නේ. මෙන්න මේක. මේකත් 250යි. මේක රුපියල් 200යි. මේක තියෙන චූටි කොලයක් ගයිස් මේ. ඒකත් 200යි. ආයි මෙන්න මේ කොලෙත් රුපියල් 200යි වෙන්නේ. එතකොට මෙන්න මේක මල් පෝච්චි එන්නේ නැහැ. නිකන් ඉත්ත එන්නේ ගහත් එක්ක. ඔයාලට ඔයාලගේ ගෙදර ලස්සන කරගන්න පාවිච්චි කරන්න පුළුවන් චූටි ගහක්. මේ ගහ ගයිස් රුපියල් 590ක් වෙනවා නේ. එතකොට මෙන්න මේක රුපියල් 500යි වෙන්නේ. මේකේ කොලේ අර කොලේට වඩා චූටි. මේකෙත් ඉත්ත තියෙන්නේ. ඔයාලට මල් පෝච්චි එක හරි, බිත්ති එක හරි, ජනේල එක හරි, බිම හරි මේක රඳවන්න පුළුවන්. මේකත් රුපියල් 500යි වෙන්නේ. මේ අයිටම් සේරම කැටලොග් අප්ඩේට් කරලා තියෙන නිසා ඔයාලට පුළුවන් WhatsApp catalogue එකට ගිහිල්ලා බලලම අපිට WhatsApp message එකක් දාන්න. පෝස්ට් 280යි කුරියර් 480යි වෙන්නේ.